මේ අද පදින්න යන ඩිෆෙන්ඩර් එක ෆුල් රීස්ටෝර් කරන්න යන ඊට කලින් පොඩ්ඩක් පදින වීඩියෝ එකක් බලමු. ෆුල් පේන්ට් කරලා ලයිට් මොඩිෆිකේෂන් කරලා ඒ වගේ ලොකු මොඩිෆිකේෂන් එකක් කරනවා. මේකේ පේන්ට් එක දැන් වෙනස් කරලා ඔක්කොම ගලවනවා. ගලවලා තමයි පේන්ට් කරන්න යන්නේ. මේක ෆුල් ඇසෙම්බල් කරපු එකක්, චැසි ගෙනලා බොඩි ගෙනලා ඒ වගේ වෙන විදිහට ඇසෙම්බල් කරපු 110 දිග මොඩල් ඩිෆෙන්ඩර් එකක්. ඉතින් මේකේ පදින වීඩියෝ එකක් බලමු. ඊට කලින් මේ චැසි වුණත් අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ මේකේ. මේක ටිකක් පරණ එකක්, අලුත් එකක් නෙමෙයි. ඉතින් මේක ඩිෆෙන්ඩර් අර කැබ් මොඩල් එක. පිටිපස්සේ මේක ලංකාවේ නම් ගොඩක් දකින්න නැහැ මේ මොඩල් එක. මේ කැබ් මොඩල් එක කියන්නේ පිටිපස්සේ මෙන්න මේ කෑල්ල අපි මේ ෆික්ස් කරලා තියෙන්නේ මෙන්න මේ වගේ. ඒක ගැලෙව්වොත් පිටිපස්සේ කැබ් එක. ඕක ඩිෆෙන්ඩර් එක. ඉතින් මේක පදින වීඩියෝ එකක් බලමු. මේක හොඳ පර්ෆෝමන්ස් එක ඔක්කොම හදලා තියෙන්නේ. ටයර්ස් උත් මේකේ මාරු කරලා තියෙනවා. ඒ වගේ ඉන්න බොනට් එක වහලා මේකේ බලමු පර්ෆෝමන්ස් අපි පැදලා. කැලේ මැදට දාලා තියෙන්නේ, එනවා ගස් කොළන් ඔක්කොම පෙරලාගෙන. ඔන්න වාහනේ. හරි. ඔන්න ඩිෆෙන්ඩර් එක. මේකේ ටයර් සයිස් එක අර ටයර් එක ඉනර් ගාඩ් එකේ ෆෙන්ඩර් එකේ වදිනවා ඒ අර සද්ද එන්නේ.